සුබ දවසක් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මං අරගෙන ආවේ කොහොමද හරියටම ඔයාලගේ ෆෝන් එකට Gcam එක දාගන්නේ කියලා. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලට මතක ඇති මගේ මෙන්න මේ පළවෙනි වීඩියෝ එක. ඉතින් ඒකේ මම කිව්ව විදියට ඒකේ තියෙන්නේ Play Store එකෙන් app එකක් download කරලා Gcam එක දාගන්න විදිය. ඉතින් ඔයාලට දැන් මේ app එක Play Store එකේ බලා ගන්න වෙන්නේ නැහැ. මේ app එක දැන් අයින් වෙලා Play Store එකේ. ඉතින් අපි බලමු හරියටම Gcam එක දාගන්නේ කොහොමද කියලා.